මම නිශාන්ත ජයවර්ධන. මම දැනට Head of Quality හැටියට සේවය කරනවා ඉන්දුනීසියාවල හෝම් ලෝන් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ. මට ඇත්තටම AIMS එක ගැන දැනුවත් වෙන්න ලැබුණේ මගේ යාළුවෙක් හරහා. ඒත් එක්කම මම දැක්ක ගොඩක් සෝෂල් මීඩියාස් වල ෂෙයා වෙනවා AIMS institute එක පිළිබඳව. එතකොට තමයි මම අදහස් කරේ මට ගොඩක් බ්ලැක් බෙල්ට් එක ලීන් කියන කන්සෙප්ට් එක ගැන මං අයිඩියා තියෙනවා. මම ඇත්තටම හොය හොය හිටියේ කොහෙද මේක කරන්න සුදුසු තැන කියලා. පස්සේ මට අර මම කියපු විදිහට මට දැනගන්න ලැබුණු මැසේජස් වලින් මම දැක්ක මම ගත්ත ඉන්ෆර්මේෂන් වලින් මම හිතුවා AIMS institute එක තමයි හොඳම තැන මේ දේට කියලා. පස්සේ මම ඒක ඇත්තටම ඇප්ලයි කරලා මම කරා මේ කෝස් එක. ඇත්තටම මම ඒ ගැන සතුටු වෙනවා. මොකද අපිට කෝස් එක කරන කාලයේදී ලෙක්චර්ස් වලදී වුණත් අපිට ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි හැමදේම අහන්න පුළුවන්. අපි ගොඩක් සතුටෙන් කරා ඇත්තටම. සමහර කෝසස් කරද්දී කරන ටයිම් එකේදී ඇත්තටම අපි හිතන අර ගොඩක් අර කම්මැලිකමක් කිසිම දෙයක් දැනුන්නේ නෑ. ගොඩක් ආසාවෙන් කරපු දෙයක් තමයි බ්ලැක් බෙල්ට් එක. අනිත් එක මේ බ්ලැක් බෙල්ට් එක කරලා ගොඩක් වෙලාවට මම මේක මගේ ඇප්ලයි කරගත්තා ගොඩක් දේවල් වලට, විශේෂයෙන්ම මේ දැන් මේ කෝස් එකේදී කෝස් එකේ තියෙන ප්‍රධාන මූලධර්ම වල දැන් වේස්ටේජස් ගැන, එතකොට ප්‍රොබ්ලම් සෝල්විං, අන්න ඒ වගේ දේවල් මම ගොඩක් මගේ රස්සාවේදී ඇප්ලයි කරනවා, දැන්ටත් කරනවා. ඒ අමතරව මම මගේ ටීම් එකට, මගේ යට තියෙන ටීම් එකට මම මේ දේවල් මම ඉගෙන ගත්ත දේවල් මම එයාලට කියලා දෙනවා. ප්‍රායෝගිකව ගොඩක් වටිනවා මේ දේ. ඒත් එක්ක මම කියනවා කවුරු හරි කෙනෙක් ලීන් ගැන දැනගන්න කරනවා නම්, ලීන් කෝස් එකක් ෆලෝ කරන්න ඉන්නවා නම් ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් තමයි AIMS Institute එක. බය නැතුව මට කියන්න පුළුවන් AIMS Institute එක ගොඩක් හොඳයි ඔයගොල්ලන්ට ලීන් කෝස් එකක් කරනවා නම් හොඳම තැන කියලා කියන්න පුළුවන්. ස්තුතියි.